ආයුබෝවන්. අද අපි බලමු පසුගිය විභාග ප්‍රශ්න අංක 8. මෙහිදී අහන්නේ love trees කියන වාක්‍යය සහිත ගොනුවක බයිට් අගයන් ඩෙසිමල් ලෙස පෙන්වන ආකාරයයි. ඇස්කි වගුවට අනුව අපිට අගයන් මෙලෙස ලැබෙනවා. L අකුරට 76යි, O 110යි, V 118යි සහ E 101යි. වචන දෙක අතර තියෙන ස්පේස් එකට අගය 32යි. ඊළඟට trees කියන වචනයට 116යි, 114යි, 101යි, 101යි සහ 115යි ලැබෙනවා. අවසානයේදී විස්මයජනිත ලකුණට 33 ලැබෙන අතර ප්‍රශ්නයේ සඳහන් වන ලයින් ෆීඩ් කැරක්ටර් එක සඳහා අගය 10 ලැබෙනවා. මේ සියලු අගයන් පෙළ ගැස්වූ විට අපට ලැබෙන්නේ 76යි, 110යි, 118යි, 101යි, 32යි, 116යි, 114යි, 101යි, 101යි, 115යි, 33යි සහ 10 යන අගයන් පෙළයි. ඒ අනුව නිවැරදි පිළිතුර වන්නේ ඔප්ෂන් 3..